ආයිබෝවන් අදත් අපේ DPKIDS YouTube channel එකට අපේ දරුවන්ව අපි ආදරයෙන් පිළිගන්නවා. මේ වගේ කොළ ටිකක් කපාගෙන ලෑස්ති වෙලා නේද ඉන්නේ. මේ බලන්න. wrapping papers වලින් තමයි මම මේ කොළ ටික කපාගෙන ඉන්නේ. අම්මලා තාත්තලා උදව් කරනවා නේද අපේ දරුවන්ට මේවා කපාගෙන ලෑස්ති කරගන්න. ඔව් අපේ ආදරණීය දෙමව්පියන්ගෙන් අපි ඉල්ලනවා දරුවන්ට දරුවන්ගේ වැඩිපුර මේ හම්බෙලා තියෙන නිවාඩු කාලේ අර්ථවත්ව, ඒ වගේම රසවත්ව, ඒ වගේම විනෝදජනක විදිහට ගෙවා ගන්න, උදව් කරන්න, යොමු කරන්න, මේ වගේ නිර්මාණ කරන්න අපේ දරුවෝ ගොඩක් සුන්දර දරුවෝ වෙනවා මේ වගේ සුන්දර නිර්මාණات එක්ක. අපි අද මොකක්ද හදන්නේ? මේ බලන්න. මේ ලස්සන බොක්ස් එකක්. මේක අපිට gift box එකක් විදිහට පාවිච්චි කරන්නත් පුළුවන්, storage box එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. මේකත් අපි සරල මේ origami කොළ වලින් ඉතාම ලේසියෙන් හදාගන්න origami නිර්මාණයක් විතරක් නෙමෙයි, හරිම ප්‍රයෝජනවත් දෙයක් විදිහටත් මේක කියන්න පුළුවන්. අපි දැන් බලමු මේක හදන්නේ කොහොමද කියලා. ඒකට ඕනේ වෙනවා කොළ දෙකක්. ඒ කියන්නේ මේ යට කොටසයි උඩ පියනයි හදාගන්න කොළ දෙකක් ඕනේ වෙනවා. එතකොට මං ඉස්සෙල්ලම කියන්නම් මේකේ යට කොටස හදාගන්නේ කොහොමද කියලා. යට කොටසට මං තෝරගත්තේ මේ වගේ රටාවක් නැති තනි කොළයක්. රටාවක් තියෙන කොළයක් තෝරගත්තා. ඒකේ පියන හදන්න. ඉස්සෙල්ලම අපි හදමු යට කොටස. අපි මේක දෙකට නමනවා. එතකොට අනිත් පැත්තටත් මෙහෙම දෙකට නමනවා. ඊට පස්සේ අපි අර කලින් නැම්පු විදිහට දබුතොන් ඔරි ලියුම් කවරයක් වගේ පේන විදිහට මෙන්න මෙහෙම නමනවා. හරි, මෙන්න මෙහෙම අපි ලියුම් කවර එක හැඩයක් එන විදිහට මේක නමා ගත්තා. ඊට පස්සේ අපි කරන්න ඕනේ අපේ දුවලා පුතාලා මේක මෙහෙම දෙකට නමා ගන්න. ඊට පස්සේ මේ කෙළවර මැද රේඛාව ළඟට නමා ගන්න. මෙන්න මේ විදිහට. පස්සේ අනිත් එකත් මෙන්න මේ විදිහට. හරි, ඊට පස්සේ පැත්ත මාරු කරන්න නැතුව අනිත් දිශාවටත් මෙන්න මෙහෙම දෙකට නමනවා. මෙන්න මෙහෙම ආයෙත් අර විදිහටම අනිත් පැත්තට කරපු විදිහටමයි මෙහෙම නමනවා. නමනවා. හරි. දැන් මෙන්න මෙහෙම අපි මේක දිගාරිනකොට මේ පේනවාද ඉබේම පොඩි ත්‍රිකෝණ දෙකක් එළියට එනවා. අපි කරන්නේ මෙන්න මේ දෙක පොඩ්ඩක් මෙහෙම හදා ගන්න ඕනේ. එතකොට මේකේ මේක මේ රටාව දිහා බැලුවොත් මේකේ මේ මැද තියෙන කොටුව තමයි අපේ මේ බොක්ස් එකේ මේ යට කොටසට එන්නේ. මෙන්න මේ කොටුව. එතකොට ඒ කොටුවේ මේ දෙපැත්තේ කොටස් දෙක තමයි මෙහෙම එන්නේ. අපි බලන්න ඕනේ මේක කොහොමද මේකට රඳව ගන්න කියලා. ඊට පස්සේ අපි දැන් මේ පැත්ත හැරෙව්වොත්, මේ පැත්ත හරවලා මං කිව්වොත් බලන්න මේ රටාවේ දැන් මං කියවනේ මේක තමයි මේ පෙට්ටිය යටම කොටසට එන්නේ කියලා. අපි රඳව ගන්න කොටස එන්නේ මෙන්න මේ සමචතුරස්‍ර දෙකෙන්. එතකොට අපි කරන්නේ මේ ඒක මැදින් තියනවා මෙහෙම ඉරි දෙකක්. ඒ ඉරි දෙක මෙන්න මේ ධාරේ මෙන්න මේ මැද ධාරේ ළඟින් ඇතුළට නමන ගමන් මෙන්න මෙහෙම ගන්න ඕනේ මේ ධාර දෙක එකට කරලා. ඊට පස්සේ මෙතන චුට්ටක් තද කරගන්න. මේ පැත්තත් එහෙමයි. මේ මෙතන තියෙන මේ ධාරේ යටට යන ගමන් මෙන්න මේ ධාර දෙක මෙන්න මෙහෙම එකතු කරනවා. මෙහෙම එකතු කරනවා. එතකොට අපිට ඇතුල් පැත්ත බැලුවොත් මේ වගේ හැඩයක් තමයි එන්නේ.
මං කියවනේ මේක එන්නේ දෙපැත්තේ මේ කොටස් දෙක කියලා. එතකොට අපි මේ දෙක මෙහෙම කරනකොට මේක ඉබේම මෙහෙම එකතු වෙනවා. මේ ඒක අපි ඇඟිලි දෙකේ මෙහෙම අල්ලගෙනම මෙන්න මේ කොටස මෙන්න මෙහෙම ඇතුළට නමනවා. ඔන්න අපේ බොක්ස් එකේ එක පැත්තක් හදාගෙන ඉවරයි. ඒ විදිහටම තමයි අනිත් පැත්ත හදන්නේ. මම කියන්නම්. මේ පැත්ත හැරෙව්වොත් ලේසි. එතකොට මෙන්න මේ කොටුවේ මෙන්න මේ මැද රේඛාව තියෙනවා. මේක ඇතුළට කරන ගමන් මෙන්න මේ ධාරයට ගන්න ඕනේ. මෙන්න මෙහෙම. උඩටම මෙහෙම නමන්න. මේ පැත්තත් එහෙමයි. මේ කොටුවේ මෙන්න මේ රේඛාව ඇතුළට කරන ගමන් මේ දෙක මෙහෙම නමනවා. ඊට පස්සේ මේක මෙහෙම තියාගෙන අනිත් පැත්ත හරවනකොට මේ දෙක ඉබේම මෙතනට වෙලා තියෙනවා. අපි ඇඟිලි දෙකෙන් මේක මෙහෙම තද කරගෙනම මේක ඇතුළට නමනවා. එච්චරයි. බොක්ස් එක හැදිලත් ඉවරයි. එතකොට අපි ඊළඟට බලමු මේ බොක්ස් එකේ මේ පියන හදාගන්නේ කොහොමද කියලා. ඒත් නැමුම් ක්‍රමේ නම් එකම විදිහට තියෙන්නේ. හැබැයි ප්‍රමාණය ගන්නකොට අපි පොඩ්ඩක් වෙනස් කරන්න ඕන. ඒ කියන්නේ කොළ දෙක ප්‍රමාණ දෙකකින් ගන්නවා නෙමෙයි එකම ප්‍රමාණය. ඒ කියන්නේ මම අද මේ මගේ බොක්ස් එක හදන්න ගත්තේ සෙන්ටිමීටර 15ක් දිග 15ක් පළල. එතකොට පියනටත් ඒ ගාන යට කොටසටත් ඒ ගාන. ඒ ප්‍රමාණය වෙනස් වෙන්නේ නැහැ. හැබැයි අපි නමනකොට පොඩ්ඩි වෙනසක් කරනවා. අනිත් නැමුම් ක්‍රම ඔක්කොම එකයි. අර වගේම අපි නමමු. දෙකට නැමුවා. අනිත් පැත්තටත් දෙකට නැමුවා. ලියුම් කවරයක් වගේ නැමුවා. ලියුම් කවරයක් වගේ නැමුවා. මං වචනයක් කිව්වා මතකද? මේකට ජපන් භාෂාවෙන් නම් කියනවා සබුතොන් ඔරි කියලා මේ විදිහට නමන නැම්මට. එතකොට ඔන්න අපි ලියුම් කවරයක් වගේ නමා ගත්තා. මේක ආපහු මෙහෙම අපි දෙකට නමනවා. මේ පැත්තත් මෙන්න මෙහෙම දෙකට නමනවා. ඊට පස්සේ අපි කරන්නේ මොකක්ද? මෙන්න මේ කෙලවර මේ කෙලවරට නමනවා. මේ කෙලවර මේ කෙලවරට නමනවා. පස්සේ මේක දිග ඇරලා මේ කෙලවර මේ මැද රේඛාවට නමනවා. මේ කෙලවර අනිත් පැත්ත හරවලා මෙන්න මැද රේඛාවට නමනවා. ඊට පස්සේ හිමින් දිග අරිනකොට මේ කොළ දෙකක් දිග ඇරෙනවා. මේ පැත්ත අරගෙන අපි අනිත් පැත්ත හරවලා බලනවා. මේ කෙලවරෙම තියෙන සමචතුරස්‍රය තමයි අපි තෝරගන්න ඕනේ. ඊට ඉස්සෙල්ලා අපි මෙහෙම පොඩ්ඩක් මේ රේඛාව තද කරගෙන ඉමු. එතකොට අපිට ඊළඟ පියවර නමන්න ලේසියි. ඊට පස්සේ මෙන්න මේ සමචතුරස්‍රය මැදින් තියෙන රේඛාව ඒක ඇතුළට නමන ගමන් මේ රේඛාවයි එකට ගන්නවා. අපි මෙහෙම උඩටම තද කරනවා. ඒ වගේමයි මේක මෙහෙම කරන ගමන් මෙහෙම තද කරනවා. එතකොට ඉබේම මේ කොටස් දෙක ත්‍රිකෝණ දෙකක් වගේ මෙතනට එනවා. අපි මෙන්න මෙහෙම ඇතුළට නමනවා. දැන් අපි එහෙම ගත්තොත් ඔන්න මම ඉක්මනට කියන්නම්. මෙහෙම ගත්තොත් අපිට මේ දෙකම එක සයිස් එකට එන්නේ. එතකොට අපිට ඇතුළට නමා ගන්න බැරි වෙනවා. ඇතුළට දා ගන්න බැරි වෙනවා. ඉතින් ඇතුළට දාන්න අපි මොකද්ද කරන්න ඕනේ? මේ ප්‍රමාණය තව චුට්ටක්, ඒ කියන්නේ මේ කොටුවේ කොටස තව චුට්ටක් වැඩි වෙන්න ඕනේ. ඒක ගන්නෙ මෙහෙමයි. දැන් අපි යට කොටස අපි මේ ලියුම් කවරයක් විදිහට නමා ගත්තට පස්සේ අපි මේ කොටස ගත්තේ අපි මේ මෙතන මේ මැද තියෙනවානේ. මැදට මෙහෙමම කරලානේ. එහෙම නෙමෙයි. අපි ගන්න ඕනේ ඊට වඩා චුට්ටක් ලොකු කරලා. ඒ කියන්නේ දැන් මෙහෙම ගන්නවා නම් මැද ඉර මේකනම් මැද ඉර දිහා බලාගෙන ඒ ළඟටම කරන්නේ නැතුව චුට්ටක් මෙන්න මෙහෙම ඉඩ තියලා නමනවා. මේ බලන්න. මේ පැත්තත් නැමුවොත් මෙතනටම ගන්න නැහැ. මේ මැද ඉරෙන් චුට්ටක් මෙහාට කරලා නමනවා. ආයි දිගාරිනවා.
මැද ඉරටම නමන්නේ නැහැ. මැද ඉරට චුට්ටක් මේ පැත්තෙන් නමනවා. මැද ඉරටම නමන්නේ මැද ඉරට චුට්ටක් මේ පැත්තෙන් නමනවා. මේ දාරවල් ටිකක් හදට නමා ගත්තොත් ලස්සනට හැඩේ ගන්න පුළුවන්. ඊට පස්සේ අපි මෙහෙම දිග ඇරලා දැන් මගේ දූල පුතාලට මතකයි මේක මෙහෙම තද කරා. මේක මෙහෙම තද කරා. මෙතනින් අපි මේක එකතු කරා. තද කරා. මෙහෙම තද කරා. මේක මෙහෙම එකතු කරා. මෙන්න බලන්න. බොක්ස් එක හදාගෙන ඉවරයි. අපිට පුළුවන් මේ දෙක දිග ඇරෙනවට මෙන්න මෙහෙම ගම් ටිකක් ගාලා මෙන්න මෙහෙම අලව ගන්න. මේක ඇත්තටම මේ කොලේ සාම්ප්‍රදායික ජපන් කඩදාසියක කියන්නේ වෂි පේපර්ස් කියලා හඳුන්වන සාම්ප්‍රදායික වෂි කොලයක් තමයි මේ තියෙන්නේ. ඒවා ටිකක් අමාරුයි සාමාන්‍ය ගම් වලින් අලවන්න කෙඳි ගතිය වැඩි හින්දා. දැන් බලන්න අපේ බොක්ස් එක මේ අපිට පුළුවන් ලේසියෙන්ම මෙහෙම වහගන්න. මේ බලන්න මේ තියෙන්නේ මං ඒ වගේ ටිකක් ඝනකම කොලයකින් හදාගත්ත බොක්ස් එකක්. ඇත්තටම අපිට කාට හරි තෑග්ගක් දෙන්න හරි ලස්සනයි නේද මේ වගේ පෙට්ටියක් අපි වෙළඳපොලෙන් මිලදී ගන්න නැතුව අපිම හදාගත්තොත්. ඒකේ වටිනාකම වැඩිනේ අපිම හැදුවම. මේ බලන්න මං හදලා තියෙන මල් මම ස්ටෝර් කරගෙන තියෙන්නේ මේ විදිහට. එතකොට අපි බලමු ඊළඟ බොක්ස් එකේ මොකද තියෙන්නේ කියලා. ඒකේ තියෙනවා ලස්සන සමනල්. මේ බලන්න ලස්සන. අපි ඊළඟ වීඩියෝ එකෙන් හදමු අපි මේ සමනලයක් ලස්සනට. ඒ වගේම තමයි මේ බලන්න. මම මගේ නිර්මාණවලට ඕනි කරන දේවල් මේ වගේ පොඩි පොඩි බොක්සස් හදාගෙන පෙට්ටි හදාගෙන මේ වගේ දාගෙන තියෙනවා. එතකොට මට නිර්මාණයක් කරන්න ඕන වුණා මම ඒකේ මොනවද තියෙන්නේ කියලා මේ වගේ තලවගෙන තියෙනවා. එතකොට නිර්මාණයක් කරන්න ඕනි වුණාම මම ඉක්මනට මට හොයාගන්න පුළුවන් මේකේ තමයි ඒවා තියෙන්නේ කියලා. එතකොට අපිට කාලේ ඉතුරු කරගන්න පුළුවන් නිර්මාණයක් කරන්න යනකොට ඔක්කොම ලෑස්ති කරගෙන ඉන්නකොට. මෙන්න මේ බලන්න මේක මොකක්ද? මේ බලන්න. මේ සාම්ප්‍රදායික ඔරිගමි කලාවේ මේ ඔරිගමි රස විඳින තව එක ක්‍රමයක්. ඒ කියන්නේ මේ සාමාන්‍ය ප්‍රමාණයට තමයි මේක හැදුවේ 15ක් දිග 15ක් පළල කොලයකින් ඊට වැඩිය 0.5ක් අඩු කර තමයි මේ පෙට්ටි ටික හදලා තියෙන්නේ. ඒ කියන්නේ මේක හැදුවා නම් සෙන්ටිමීටර් 15ක් දිග 15ක් පළල කොලයකින් මේක හදලා තියෙන්නේ සෙන්ටිමීටර් 14.5ක් දිග 14.5ක් පළල කොලයකින්. ඒ වගේ බලන්න මං කීයක් හදලා තියෙනවද කියලා ගණන් කරමු. 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි 9යි 10යි 11යි 12යි. මේ බලන්න පාට හරිම ලස්සනයි. මං හිතනවා අනිවාර්යෙන් මගේ දුවලා පුතාලා අද නම් සාම්ප්‍රදායික ඔරිගමි කලාවේන හරිම ලස්සන. ඒ කියන්නේ මැජික් එකක් වගේ අපූර්ව නිර්මාණයක් කරන හැටි අද ඉගෙන ගත්තා. ඉතින් බලන්න කොච්චර ප්‍රයෝජනවත්ද අපි මේ වගේ දෙයක් හදන්න දැනගත්තම. අපේ වඩු දාලා තියන්න විතරක් නෙමෙයි අපිට පුළුවන් අපි වැඩක් කරනකොට අපි කොළ හැම කපනකොට එකතු වෙන කොළ ටික මේ වගේ බොක්ස් එකක් ටක් ගාලා හදලා ඒකට එකතු කරගත්තොත් අපි වැඩ කරන තැන හරි පිරිසිදුව පිළිවෙලට ලස්සනට තියාගන්නත් පුළුවන් අපි මේ දේවල් ප්‍රයෝජනෙට ගත්තොත්. ඉතින් මං ආදරණීය දෙමව්පියන්ගෙනුත් ඉල්ලනවා දරුවෝ මේවට යොමු කරන්න. ඒගොල්ලන්ට රස විඳින්න විතරක් නෙමේ ජීවිතයට ප්‍රයෝජනවත් වෙන ගොඩක් දේවල් ඉගෙන ගනි මේ වගේ අපේ DPKIDS YouTube channel එකත් එක්ක එකතු වුණොත්. අපිට subscribe කරන්න, like කරන්න, ඔයාලගේ අදහස් අනිවාර්යෙන් අපිට දැනුම් දෙන්න. එහෙනම් අපි මේ වගේ වීඩියෝ එකකින් ආයෙත් හම්බෙමු. අයබෝවන්.